හරි අපිට ඊට පස්සේ තියෙන්නේ HTML basic examples. ඔන්න අපිට මූලික examples ටිකක් දීලා තියෙන HTML වලට. In this chapter we will show some basic examples. Don't worry if you use tags. You have not learned about it. දැන් මෙහිමයි. දැන් මේ අපේ basic examples වල අපිට ඉස්සරහට උගන්වන්න තියෙන ඒවා ටිකක් තියෙනවලු. ඒතර අපිට මේ ලොකු විස්තරයක් මෙතන නැහැ. මෙතන මේ සාමාන්‍ය example ටිකක් දීලා තියෙන ඒවා අපිට ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ කියනවා HTML documents. All HTML documents must start with a document type declaration. එතකොට all HTML document හැම HTML document එකක්ම start කරන්න ඕනලු අනිවාර්යෙන් මෙන්න මේ document type declaration එකත් එක්ක. ඔන්න මේ දීලා තියෙනවා අපිට document type declaration එක doc type කියලා. ඊට පස්සේ කියනවා the HTML document itself begin with ඔන්න එතකොට කියනවා HTML document එක පටන් ගන්නෙ මෙන්න මේ HTML tag එක සහ end වෙනවලු මෙන්න මේ HTML tag එකෙන්. හරි. හොඳට මතක තියාගන්න අපේ HTML page එක පටන් ගන්නවා HTML කියලා. ඊට පස්සේ මෙන්න මේ ස්ලෑෂ් එකත් එක්ක HTML වලින් තමයි මෙන්න මේ end විදියට end tag එකෙන් තමයි HTML page එක අවසන් වෙන්නේ. හරි. ඊට පස්සේ තියෙනවා the visible part of the HTML document. අපේ HTML document එකේ visible part එක between body and මෙන්න මේ body end tag එකත් එක්ක. එතකොට body tag එක start වෙන තැනින් සහ ඊට පස්සේ body tag එක අවසන් වෙන තැනින් මෙන්න මේ දෙක අතර තමයි අපේ visible part එක තියෙන්නේ. ඒ කියන්නේ user ට visible part එක තියෙන්නේ මෙන්න මේ body tag දෙක අතර. හරි. ඊට පස්සේ ඔන්න example එකක් දීලා තියෙනවා. doc type declaration එකෙන් පටන් අරගෙන අපේ declaration එකෙන් පටන් අරන් ඊට පස්සේ HTML කියලා පටන් අරන් මෙතන අවසන් කරන ඊට පස්සේ ඔන්න body එකේදී මෙන්න මේ paragraph එකකුයි heading එකකුයි දීලා තියෙනවා. ඒතර මේකේ head එකක් නෑ මේ ගොඩක් සරලම එකක් දීලා තියෙන්නේ. ඊට පස්සේ ඔන්න ආයිත් කියලා තියෙනවා the doc type declaration. අන්න අපි කරපු declaration එක ගැන මේ කියන්නේ the doc type declaration represent doc type declaration එකෙන් නියෝජනය කරනවලු document type එක. අන්න එතකොට අපේ web page එකේ document type එක තමයි මේ doc type declaration එකෙන් පෙන්නන්නේ. හරි. ඊට පස්සේ and help browsers to display web pages correctly. අන්න එතකොට මේක උදව් වෙනවලු web browsers වලට හරියට web page එක පෙන්වන්න. ඒ කියන්නේ දැන් අපේ doc type declaration එක දැක්ක ගමන් web page එක දන්නවා අන්න මේක HTML5 version එකේ web page එකක් කියලා. ඒක හන්දා declaration එක අනිවාර්යෙන් දාන්න මතක තියාගන්න. It must only appear once. අන්න මේක එකපාරයිලු පේන්නේ at the top of the page. අපේ page එකේ උඩ එකපාරයිලු මේක පේන්නේ before any HTML tags. අන්න හොඳට මතක තියාගන්න අපි HTML tags වලින් page එක ලියනකොට HTML tag වලට කලින්ලු මෙන්න මේ declaration එක දෙන්නේ. එතකොට අපි ඕනෑම HTML tag එකකට කලින් කියන්නේ මුලින්ම පටන් ගද්දි තමයි මෙන්න මේ declaration එක දෙන්නේ. මේ බලන්න මුලින්ම දීලා තියෙනවා. ඒකට web browser එක මෙතෙන්ට ඇවිල්ලා කියවන්න මුලින්ම බලන්නේ doc type එක කියන්නේ page එකේ type එක තමයි මුලින්ම web browser එක කියවන්නේ. It must only appear once. හරි. ඊට පස්සේ කියනවා the doc type declaration is not case sensitive. අන්න මේ doc type declaration එක case sensitive නෑ. ඒ කියන්නේ මේක simple ලිව්වත් capital ලිව්වත් simple capital මාරු කරලා ලිව්වත් මේ අකුරු කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ. doc type කියලා ගහුවම මේකලෝ HTML5 version එක කියලා අඳුර ගන්න. හරි. ඊට පස්සේ කියනවා the doc type declaration for HTML5 is ඔන්න එතකොට අපේ HTML5 වල declaration එකට දීලා තියෙන්නේ මෙන්න මේක. මෙන්න මේ තමයි HTML5 document එක doc type declaration එක. හරි. ඊට පස්සේ HTML headings. ඔන්න බලමු අපි headings මම heading කලින් කිව්ව headings ගැන. මෙන්න headings කියලා තියෙන HTML headings are defined with the h1 to h6. අන්න එතකොට h1 ඉඳලා h6 වෙනකල් මෙන්න මේ headings තියෙන්නේ. එතකොට ඊට පස්සේ කියනවා h1 defines most important heading. අන්න එතකොට මේ h1 heading එකලු most important. ඒ කියන්නේ මේ h1 heading එක තමයි ගොඩක් ලොකුවට වැටෙන්නේ. ඊට පස්සේ කියනවා h6 define the least important heading. අඩු වැදගත්කමක් තියෙන ඒවා තමයි මේ 3 4 5 6 වෙද්දී එන්න heading එකේ size එක වෙනස් වෙනවා. ඒක තමයි මේ කියන්නේ. හරි. ඊට පස්සේ දැන් අපි මේ උදාහරණ දාලා බලමුකෝ අපේ මේ HTML page ඔන්න දැන් මම මේ body එකේ තමයි edit කරන්නේ. මේකනේ visible part එක වෙන්නේ user ට. අපි පොඩ්ඩක් මේක add කරගමු.
හරි. ඔන්න ඊට පස්සේ තියෙනවා අපි ඇඩ් කරගමු අපේ headings ටික. H2, H1, H3 පිතා ටික අනිත් පස්සේ H4 H5 H6 හරි. දැන් අපි මේක සේව් කරලා බලමු. අපි ඒක ඕපන් කරලා බලමු. ඔන්න අපේ headings ටික H1 H2 H3 H4 H5 H6 එතකොට අපිට H1 මුකුත් පෙන්වන්නේ නැහැ නේ. එතකොට ඒක වෙබ් බ්‍රවුසර් එකෙන් තමයි ඩිටර්මයින් කරන්නේ. අපිට ඩිස්ප්ලේ කරන්න ඕන H1 ලොකු විදියට, ඊට පස්සේ ටිකක් ලොකු, ඊට පස්සේ ඔන්න ඔය විදියට අන්න අපේ ඩීසින් ෆෝන් එක තමයි තියෙන්නේ. අඩු වැදගත්කමක් තියෙන්නේ H6 විදියට. හරි. ඊට පස්සේ අපි යමු අපේ පාඩමට. HTML paragraphs. ඔන්න paragraphs ගැන තියෙනවා. HTML paragraphs are defined with the fee tag. ඔන්න fee tag එකෙන් HTML paragraph define කරන්නේ. ඔන්න උදාහරණ තියෙනවා fee ඔන්න start tag එක, ඊට පස්සේ end tag එක තියෙනවා. ඒ අතරේ content එක තියෙනවා. ඒතර මෙතන paragraph දෙකක් ඔන්න තියෙනවා. හැබැයි මෙන්න මේක හොඳට මතක තියාගන්න. web browser එකට පුළුවන් මේ p tag එක දැක්ක ගමන් p tag එක end වෙච්ච ගමන් ඊළඟ p tag එක පටන් ගනිද්දී මෙන්න මේ දෙක අතර white space එකක් තියෙනවා. ඒක ඩිෆෝල්ට් ඔටෝ වැටෙන එකක් තමයි. එතකොට අපි p tag එකක් දීලා p tag දෙකක් ළඟ දීපු ගමන් වෙබ් බ්‍රවුසර් එකකින් ඩිටර්මයින් කරලා ඒගොල්ලෝ white space එක හිස් ඉඩක් තියාගන්නවා paragraph වෙන් වෙන්න. හරි. ඊට පස්සේ තියෙනවා HTML links. ඔන්න HTML links අපි මම මේක මේ practical එක මේකට දාලා බලමුකෝ. white space එක මම පෙන්නන්න. හරි. අපි බලමුකෝ මේ කොහොමද ඩිස්ප්ලේ වෙන්නේ කියලා. අන්න දැන් මේ ස්පේස් එකක් ඔටෝ ඇවිල්ලා තියෙනවා මේ අතරට. එතකොට මේ පැරග්‍රාෆ් වල අන්න මේ ස්පේස් එක අපිට එනවා. ඊට පස්සේ අපි යන්කෝ හරි. ඊට පස්සේ තියෙනවා HTML links. ඔන්න HTML links තියෙනවා. HTML links are defined with the a tag. ඔන්න a tag එකකින් HTML links define කරන්නේ. ඔන්න මෙතන මේ දීලා තියෙන අපිට link එකක්. අපි මේක try කරලා බලන්න කියලා තියෙනවා. අපි copy කරලා බලමුකෝ අපේ මේකට දාලා අපේ HTML page එකට දාලා. හරි. අපි දැන් මෙන්න මෙහෙම හොඳට මතක තියාගන්න. මේක මේ ඉස්සරහට අපිට උගන්වනවා. දැනට මේ link එකක් මොකක්ද කියලා බලන්න තමයි දුන්නේ. එතකොට මෙන්න මේ මෙතන මේ තියෙන්නේ මේ content එක. ඒ කියන්නේ ඔන්න start මෙන්න මේ තමයි start tag එක. ඔන්න මේ මෙතෙන්ට එනකන් start tag එකේ මම space එකක් තියෙනවා. මම space එකක් තියන්නම්. මෙන්න start tag එක. හරිද? ඊට පස්සේ මෙන්න end tag එක. මෙන්න මේවයි attribute values කියන ඉස්සරහට ඉගෙන ගන්න තියෙනවා. එතකොට මේක හොඳට සරලව තේරෙවි. දැනට බලන්න මෙන්න මේ content එකනේ දැන් මේ තියෙන්නේ. start tag එක end tag එකයි අතර. එතකොට මෙන්න මේ content එක ක්ලික් කරාම තමයි මෙන්න මේ link එකට යන්නේ. හරි. මම මෙතන මේ link එක පොඩ්ඩක් edit කරගන්නම්. තව දෙයක් මතක තියාගන්න link එක දෙන්න ඕන double quote ඇතුලේ. එතකොට තමයි link එක හරියට වැඩ කරන්නේ. ඉස්සරහට කියනවා ඒ නැතුවත් වැඩ කරන සමහර function තියෙනවා. ඒ වුණාට හොඳට මතක තියාගන්න අපි කරන වැඩේ පිළිවෙලක් තියෙනවා හන්ද ඩබල් කෝට් ඇතුලේ දෙන්න. එතකොට ගොඩක් පැහැදිලි වගේම හරියට ෆන්ක්ෂන් වෙනවා. හරි. මම දැන් මෙතන ලින්ක් එකක් දෙන්නම්. ඔන්න දැන් මම මේ හදාගත්ත ලින්ක් එකට මම මේ දාපු ලින්ක් එකට ඔන්න මේක මේ කන්ටෙන්ට් එක වැඩ කරනවද කියලා අපි බලමු. මම සේව් කරනවා. ඊට පස්සේ මම රන් කරලා පෙන්නන්නම්. ඔන්න දැන් මේ this is ddam කියලා තියෙන්නේ.
මම මේ ලින්ක් එක ක්ලික් කළා. එතකොට ඩිරෙක්ට් වෙන්න ඕන මෙන්න මේ ලින්ක් එකට. බලමු අපි ක්ලික් කරලා. ඔන්න YouTube ලින්ක් එක ඩිරෙක්ට් වෙනවා. එතකොට හොඳට මතක තියාගන්න. ඒ කියන ටැග් එක පාවිච්චි කරලා අපි href කියලා අපේ දෙන්න ඕන ලින්ක් එක දුන්නා. ඔන්න මේක මතක තියාගන්න. මෙන්න start ටැග් එක. ඒ ඇතුලේ href කියලා දුන්නා සමානයි අපේ ලින්ක් එක. ඊට පස්සේ අපි දෙන්න ඕන කන්ටෙන්ට් එක මෙන්න මේක තමයි ලින්ක් එකක් වෙන්නේ. ඊට පස්සේ අපි ඒක එන්ඩ් කරනවා. හරි. ඊට පස්සේ දැන් අපි බලමු ඊට පස්සේ මොකක්ද කියන්නේ කියලා. The links destination specifies the links destination. ඒ කියන්නේ මේ ලින්ක් එකේ ගමනාන්තය, මේ ලින්ක් එකේ දෙන දේ is specified in href attribute. එතකොට මෙන්න මේ href attribute එකේලු සඳහන් කරන්නේ මෙන්න මේකේ අවසානයේ නැත්තම් ගමනාන්තය. ඒතර මේ ලින්ක් එක href attribute එක ඇතුළේලු සඳහන් කරන්නේ. ඊට පස්සේ කියන attributes are used to provide additional information. අන්න එතකොට මේ attribute කියන්නේ additional information. අමතර තොරතුරුලු HTML එලිමන්ට් වල. එතකොට අපේ HTML එලිමන්ට් එක Aනේ. එතකොට A කියන HTML එලිමන්ට් එකේ attribute එක තමයි href. එතකොට මේ කියන්නේ href attribute එක use කරනවලු සඳහන් කරන්න අපේ ඩෙස්ටිනේෂන්. අපේ මේ ගමනාන්ත දැන් අපේ දෙන්න ඕන ලින්ක් එක තමයි href එක ඇතුලේ අපි දීලා තියෙන්නේ. හරි. ඊට පස්සේ කියන you will learn more about attributes. අන්න attribute ගැන අපිට වැඩිදුර ඉගෙන ගන්න පුළුවන්ලු later chapter. අපිට ඉස්සරහට ඔන්න ඉගෙන ගන්න පුළුවන් මෙන්න මේ attributes කියන්නේ මොනවද කියලා. ඊට පස්සේ attributes ඊට පස්සේ values අපි බලමු මේ මොනවද කියලා. ඊළඟට තියෙනවා HTML images. අන්න මේ එතකොට මේ image කියන එක අපේ වෙබ්සයිට් වල ප්‍රධානම දෙයක්. එතකොට ඔන්න අපිට කියලා තියෙනවා HTML images are defined with the image tag. ඔන්න මේ img tag එකෙන් තමයි අපේ image විස්තර කරන්නේ, define කරන්නේ. ඔන්න ඊට පස්සේ කියනවා the source file src ඊට පස්සේ alternative text alt ඊට පස්සේ width එක and height provided as attribute. අන්න මේ කියලා තියෙන කලින් attribute. එතකොට අපේ tag එක තමයි image කියන එක. ඊට පස්සේ මේ image කියන tag එකේ attribute විදියට source එක, ඊට පස්සේ alternative text එක, ඊට පස්සේ width එක, height එක අන්න එහෙම දෙන්න පුළුවන් කියලා කියනවා. එතකොට අපිට මේ උදාහරණ දීලා තියෙන එක අපි දැන් බලමු. මෙතන දීලා තියෙනවා image එකක්. එතකොට image එක තමයි මේ පටන් ගන්න තියෙන්නේ. image එකේ start tag එක ඔන්න ඊට අපිට උදාහරණයක් දීලා තියෙනවා. ඔන්න image එක. ඔන්න මේ image එක බලමු. image ඔන්න image එක තියෙනවා. ඊට පස්සේ src අන්න attribute tag දීලා src කියලා value එක තියෙනවා. මෙන්න මේ image එකේ නම. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මේක මතක තියාගන්න. අපි වෙබ්සයිට් වලට ගනිද්දි මේ අපි source එක විදියට දැන් මේ අරන් තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි වෙබ්සයිට් එකක් හදනවා නම් ඒ සයිට් එකේ අපි වෙබ්සයිට් එකක් හදනවා නම් ඒ වෙබ්සයිට් එකේ ෆෝල්ඩර් එක ඇතුලේ තමයි image එකක් තියෙන්න ඕනේ. එහෙම තිබ්බට පස්සේ අපි host කරද්දී කාටවත් මුකුත් කරන්න බෑ අපේ files එකට තියෙන හන්දා. එතකොට අපි මොන හරි site එකක් refer කරලා අපේ site එකට දැම්මොත් ඒ refer කරන site එකේ සමහර down වෙලා හරි image එකක් නැති වුණොත් අපිට මේ image එක පෙන්වන්න නැති වෙනවා. ඒක හන්දා හොඳට මතක තියාගන්න අපි use කරන image එහෙම අපේ ෆෝල්ඩ් එකේ තියාගන්න ඕන එක ළඟ. එතකොට ඔන්න මේක අපේ ප්‍රොජෙක්ට් එකට අපේ මේ ડોකියුමන්ට් එකට දාමුකෝ. දාලා බලමුකෝ අපිට ඕන විදිහට අපි හදාගමු. මම ලින්ක් එක අයින් කරන්න. හරි. ඔන්න දැන් මෙතන මේ image එක තියෙනවා. attribute එකේ තියෙන source එකේ නමක්. දැන් අපි මේ නම මකලා අපි ගහමු අපේ ෆෝල්ඩ් එකේ තියෙන ෆොටෝ එක නම. ඔන්න දැන් අපේ ෆෝල්ඩ් එකේ මේ තියෙන ෆොටෝස් තියෙනවා. අපි මම මේක ගන්නම්කෝ. මේකේ නම ගන්නම්කෝ. හරි මම මේක ගන්නම්කෝ. මේකේ නම ඔන්න මම කොපි කරලා මම දානවා මෙතෙන්ට. ඔන්න මේ image එකේ නම තමයි මේ. හැබැයි හොඳට මතක තියාගන්න. ඔයා ෆයිල් type එකක් දෙන්න. .jpg ෆයිල් type එකත් එක්කම දෙන්න. හරි. ඊට පස්සේ අපි මේ ડોකියුමන්ට් එක සේව් කරමු. හරි ෆයිල් type එකත් එක්කම දෙන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන alt කියලා මේ කියන්නේ
image එක load නොවුනොත් තමයි මෙන්න මේක වැටෙන්නේ. හරි. ඒක දැනට ඕනේ දැනට ඕනේ ඒක. දැනට මෙහෙම තියලා අපි සේව් කරමුකෝ මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ width එක අපි දීලා 104ක් height එක 142ක් දීලා. දැන් මම මේක සේව් කරනවා. සේව් කරලා අපි රන් කරලා බලමු. අන්න ඉමේජ් එක ඇදිලා. දැන් අර අපි height එක default height එකක් එහෙම දුන්නනේ. දැන් මම මෙහෙම තියෙද්දි මම මේ width එකයි height එකයි මකනවා. බලමු මොකද්ද වෙන්නේ කියලා. එතකොට අපි default size එක වැඩනවා අපේ image එකේ. ඔන්න image එක ගොඩක් ලොකු image. මම මේ browser එක මේ zoom කරලානේ තිබ්බේ. ඔන්න අපේ image එකේ default size එක වැටලා තියෙනවා. හරි. ඊට පස්සේ අපිට බලන්න ඕන දැන් මේ alt කියන එකනේ. alt කියන එක බලන්න මෙහෙමයි. මම image එක delete කරනවා. දැන් මම refresh කරලා බලනවා. හරි. දැන් මේ W3 ස්කෝර් එක තියෙන්නේ. ඒ කියන්නේ අපේ image එක alternate text එකක් දීලා තියෙනවා W3 ස්කෝර් කියලා. එතකොට අපි දන්නවා අපේ මේ දීපු alternate text එක තමයි දීලා තියෙන්නේ. අපේ image එක නැහැ. ඒ කියන්නේ අපේ image එක load වෙලා නැහැ. ඒක මේක හොඳට මේක ගොඩක් වැදගත් වෙන්නේ දැන් ඔන්න මේ page එකේ මම country කියලා ගහන්නම්කෝ. එතකොට අපි website එකක් හදද්දී අපි website එකක් ඔන්න හදද්දී අපේ site එක එක්ක image එක නැති වෙනවා. නැත්තම් හොයාගන්න බැරි වෙනවා. හරි load වෙන්නේ. හැබැයි අපි මෙහෙම alternate text එකක් දීලා තිබ්බොත් අපිට බලා ගන්න පුළුවන් අන්න මේ අපේ මෙතන මොකද්ද තිබ්බේ කියලා. ඒක ගොඩක් වැදගත්. ඒක හන්දේක මතක තියාගන්න. alternate text එකක් දෙන්න. හරි. ඊට පස්සේ යන් අපි ඊළඟ කොටසට හොඳට මේක දැන් මේ image දැන් මේ text ගැන ඉස්සරහට වැඩි විස්තර කියනවා මේ දැන් basic example ටික තමයි අපි කරගෙන යන්නේ. දැනට මෙහෙම සරලව මතක තියාගන්න image එක ඊට පස්සේ image කියන tag එක පටන් ගත්තා ඊට පස්සේ attribute එකක් තිබ්බා මෙන්න මෙතනින් අපි image එකේ නම දුන්නා extension එකත් එක්ක double quote ඇතුලේ හරි එතකොට ඊට පස්සේ alternative text එකෙන් කරේ අපි image එක load වෙන්නේ නැති වුණොත් පෙන්වන විදිය අපි මේවා එහෙම ඉගෙන ගමු ඉස්සරහට තව විස්තර කරලා තියෙනවා දැනට සරලව මතක තියාගන්න හරි ඊට පස්සේ how to view html source ඔන්න ඊට පස්සේ තියෙනවා HTML source එක බලන විදිහ කියන්නේ දැන් අපි web browser එකෙන් website බලන්නේ එතකොට web browser එක දන්නවා මේ ඕනම web page එකක් load වෙද්දි මොනවද තියෙන්නේ කියලා. හරි. ඒකයි මේ කියන්නේ අපි source එක බලන්න පුළුවන් අපි web browser එකෙන් අපි බලමු කොහොමද කියලා. හරි. ඊට පස්සේ මේ තියෙන view HTML source code. Right click and HTML page and select views page source in Chrome. අන්න Chrome එකේ right click එකපුවම මෙන්න view page source එකම අපිට page එකේ code එක බලා ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. in Chrome view source and edge එකේ view source දෙන්නු නැත්නම් view page source Chrome එකේ similar other web browsers another web browser එකේ right click එකවම අපිට මෙන්න මේ source code එක බලා ගන්න පුළුවන් this will open a window containing the HTML source code of the page අන්න එතකොට මේ page එකේ source code එක අපිට බලා ගන්න පුළුවන්ලු මෙන්න මේ view page source එකේ ඊට පස්සේ කියනවා inspect an element අන්න අපි මේ element තියෙනවනේ ඒ element inspect අපිට විස්තරාත්මකව බලන්න පුළුවන් right click කරලා element එක right click on an element or blank area අපි මේ හිස්තැනක හරි element එක උඩ click කරලා inspect ඔබපු ගමන් අපිට ඒකේ විස්තරේ බලන්න පුළුවන් කියලා තමයි කියන්නේ ඊට පස්සේ කියනවා මේක අපිට edit කරන්න පුළුවන් කියලා කියනවා මේ එක එක element දැන් මෙතන මේ headline එක එතකොට මම මෙතන right click කරලා inspect කරාට පස්සේ අන්න මට වැටෙන H2 මට එතන වැටෙන heading එක කොහොමද දාලා තියෙන්නේ කියලා. හරි. ඊට පස්සේ මම පෙන්නන්නම්කෝ අපේ document එක ඔන්න අපේ document එක මම zoom කරලා ඔන්න මම මේක source එක බලමු අපි. අන්න අපි ගහමු code එක තියෙන විදිහටම. එතකොට web browser එක දන්නවා හරියටම මොකද්ද code එක කියලා.